අපේ පාඩම තමයි ජලය. ජලය අපට අත්‍යවශ්‍ය සම්පතක්. ජලය නැතුව ජීවත් වෙන්න බෑ. නේද? සාමාන්‍යයෙන් ජලය අර පිරිවැස්මෙන් අපි භාවිත කරන්න ඕනේ. එමෙන්ම ජලය අපිරිසිදු වීම වළක්වා ගැනීමටත් අපි කටයුතු කරන්න ඕනේ. ජලයේ ස්වභාවය අඳුරා ගන්න පුළුවන්. නැත්නම් ජලයේ ක්‍රියාකාරීත්වය අඳුරා ගන්න පුළුවන් ක්‍රියාකාරකම් තුනක් තමයි මේ තියෙන්නේ. මෙන්න මේක පළවෙනි ක්‍රියාකාරකම ඔබට පේනවා ඇති. මේ තියෙන්නේ මේ තරමක වීදුරුවක් ගෙන එහි අඩක් ජලයෙන් පුරවන්න. මේ ජලයෙන් පුරවනවා මේ විදිහට අඩක්. හරිද? ඊළඟට එම ජලයට නිල් පාට තීන්ත බිඳු කීපයක් එකතු කරනවා. මේ තියෙන්නේ තීන්ත එකතු කරාම නිල් පාටයි මේකට කොන්ඩිස් දැම්මොත් එහෙම ඔය තියෙන ක්‍රියාකාරකම. ඔන්න අයිස් දැම්මා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් නිල් පාට එකට ඔන්න දැම්මා මොනවද අයිස් කැටයක්. ඔය අයිස් කැට තමයි මේ දාන්නේ. ඔයාලට පේනවා ඇති. දැන් මේ අයිස් කැට දානකොට වීදුරුව පිටපැත්ත හොඳට පිහදාලා බැලුවාම ටික වේලාවකින් ඔය අයිස් කැට දානවා. වැඩිපුර අයිස් කැට ප්‍රමාණයක් දැම්මාම වීදුරුවේ පිටපැත්තේ මොකද වෙන්නේ? ඇතුලේ තිබෙන වතුර නිල් පාටයි. හැබැයි වීදුරුව පිටපැත්තේ ජලයට මොකද වෙන්නේ? නිරීක්ෂණය. හරි? මෙහෙම නිරීක්ෂණය කරනකොට මේ පිටපැත්තේ තෙතමනය ක්‍රමයෙන් වැඩි වෙලා මේකේ ජල බිඳු ඊළඟ එක ජල බිඳු තැම්පත් වෙනවා. මේක වටේ ජල බිඳු තැම්පත් වෙනවා. ඒ ජල බිඳු වලට වර්ණයක් නැහැ, අවර්ණයි. ඒ කියන්නේ වීදුරුව ඇතුලේ තියෙන වතුරද මේ එළියට ආවේ නැත්නම් අවට වාතයේ තියෙන වතුරද? ඒ කියන්නේ මේ පරීක්ෂණයෙන් කියන්නේ අපාවට වාතයේ ජල වාෂ්ප තියෙනවා. අපාවට වාතයේ ජල වාෂ්ප තියෙනවා. මේ ජල වාෂ්ප ප්‍රමාණය වැඩි නම් අපිට සිසිල් බවක් දැනෙනවා. ඒ නිසා තමයි පුතේ වැස්ස දවසට මොකද අපිට සීතලක් දැනෙන්නේ. දියැලක් ගාවට ගියාම සීතලක් දැනෙන්නේ ඒකයි. හරි? එතකොට ඒ නිසා වීදුරුවට තියෙන ජල වාෂ්ප වගේම අපාවටත් ජල වාෂ්ප තියෙනවා. මේ පරීක්ෂණයෙන් අපි ඉගෙන ගන්න ඕනේ අපාවට වාතයේ ජල වාෂ්ප තියෙනවා කියන එක. ඊළඟ නිගමනය තමයි අපිට කියන්නේ වීදුරුවේදී ජලයට අයිස් කැටයක් දැමීමෙන් එම ජලයේ උෂ්ණත්වය අඩු වෙනවා. ඇයි? අයිස් සීතලයිනේ නේද? එම ජලයේ උෂ්ණත්වය අඩු වෙලා සිසිල් වෙනවා. එම සිසිල වීදුරුවේ පිටපැත්තට පැතිරෙනවා. සාමාන්‍යයෙන් උණුසුමයි සිසිලයි වීදුරුව හරහා ගමන් කරනවා. හරිද? එතකොට මේ පිටපැත්තට පැමිණිලා වීදුරුවේ පිටතාවට වාතයේ තියෙන ජල වාෂ්ප වීදුරුවේ තැම්පත් කර ගැනීම තමයි ඔය සිද්ධ වෙන්නේ. ඊළඟට දෙවනි ක්‍රියාකාරකම තමයි මේ තියෙන්නේ. ඔන්න බලන්න තරමක උස ප්ලාස්ටික් බෝතලයක් සපයා ගන්න. මේ තියෙන්නේ තරමක උස ප්ලාස්ටික් බෝතලයක් අරගෙන එම බෝතලේ රූපේ දක්වා ඇති ආකාරයට සමාන දුරින් සිදුරු කීපයක් විද ගන්නවා. මේ සිදුරු කීපයක් විද ගන්නවා. ඊට පස්සේ අනතුරුව එම බෝතලයට වර්ණ කළ ජලය දානවා. දැම්මහම ඔයාලට පේනවා ඇති මේ වතුර පාරවල් මෙන්න බලන්නකෝ. දැන් මේ ක්‍රියාකාරකම ගත්තොත් එහෙම ඔයාලට පේනවා ඇති මෙන්න මේ කෙරෝලෙන් යන එක තමයි ගොඩාක් මෑතට යන්නේ. ඊට පස්සේ මේක ටික වේගය අඩු වෙනවා. පේනව නේද? මේ වේගය අඩු වෙනවා. මේ උඩ මේකේ බලන්නකෝ. ඕන් වේගය අඩු වෙලා ගිහලා ඔන්න බලන්න උඩ මේක හොඳටම අඩු වෙනවා. දැන් මේ ඔන්න දැන් ඒක ගොඩාක් අඩු වෙලා ඔය නිකාන් ගලාගෙන යනවා. මේකෙත් එතකොටම ඒත් එකම වතුර පහළට යන්න මේක අඩු වෙනවා. මේක විභාගේ අහන්නත් පුළුවන් ඔයාගේ මේ. ඔන්න අඩු වෙලා ගිහිල්ලා. එතකොට මේක මේ බලන්න මේ වතුර වැටෙන වේගය වෙනස් වෙනවා. වතුර අඩු වෙන්න ඈතට යන ප්‍රමාණය අඩු වෙනවා. හරිද? එතකොට එමෙ එක් සිදුරු තුලින් ජලයේ පිටවෙන වේගය වෙනස්. පාතම ඇති සිදුරෙන් තමයි ඈතටම යන්නේ. ඔයාලට පේනවා ඇතිනේ. පාතම තියෙන සිදුරෙන් තමයි ඈතටම යන්නේ. ක්‍රියාකාරකම් දිහා බැලුවා මේ බලන්නකෝ. පාතම තියෙන එකෙන් තමයි ඈතටම යන්නේ. ඒ කියන්නේ ඔය කියන්නේ ඒ අණුව ජලාශවල පාමුල. ඕක මෙන්න මෙහෙම බලන්නකෝ. ජලාශවල පාමුල කියන්නේ දැන් සාමාන්‍යයෙන් ඔය ජලාශවල හරිද? ඔය අපි ගත්තොත් එහෙම ජලාශ කියන්නේ පරාක්‍රම සමුද්‍රයේ වැව්. හරිද? ඔය වැව් වල වැව් බැම්ම හදලා තියෙන්නේ ඔන්න ඕකට ඔරොත්තු දෙන විදිහට මෙන්න මෙහෙම. හරි? දැන් අපි ගත්තොත් එහෙම මෙන්න මෙහෙම තමයි වැව් බැම්ම හදන්නේ. ඔන්න ඔහොම. මේ පහලින් මහතයි. මේ හරියෙන් මහතයි. වැවේ වතුර මේ හරියට විතර පිරෙනවා කියලා හිතන්නකෝ. මේ වැවේ මහත් වෙලා තියෙන්නේ මෙන්න මේ කොටස මහත් වෙලා තියෙන්නේ. මේ පීඩනය පහළට යන්න පීඩනය නැත්තම් බර වැඩි. මේ බර දරා ගන්න පුළුවන් වෙන මහත් වෙන තමයි වැවේ පහළ කොටස හදන්නේ. හරිද? ඔය විදිහට තමයි දැන් ගොඩක් කලාවට හදලා තියෙන්නේ. දැන් අලුතෙන්ම මෙහෙමත් හදනවා. ඒකත් හොඳ ක්‍රමයක්. හැබැයි ඒත් අරකම තමයි ක්‍රමය මෙහෙම.
ඒ කියන්නේ මේ පැත්ත ජලාශය මෙහෙම. දැන් ඒ වගේමනේ මේ බලන්නකෝ. මේ වගේම යටින් පළල වැඩිනේ. ඒ කියන්නේ මේකම මෙන්න මේ ටික දැන් පුරවන්නේ මේ ටිකෙත් වතුර දානවා. එතකොට වතුරනේ එන්නේ. එතකොට වැඩිපුර වතුර තියාගන්න පුළුවන් වෙවි. මේ ටිකත් වතුර කළා මේ පළල තියෙනවනේ මේ පළල මෙහෙන් ගන්නවා. මේක ගොඩබිම. මේ පැත්තට පළල වුණාට කමක් නැහැනේ. ඔයා දැකලා ඉතින් වැව් බැම්ම මෙහෙම පල්ලෙහාට ඔහොම තියෙනවා. නේද? එතකොට මේ තියෙන්නේ ජලාශයක පහළට යන්න පීඩනය නැත්නම් බර වැඩි. ඒක තමයි මේ. සමහරලාට ඔයාගෙන් විභාගය අහන්න පුළුවන් පහත රූප අතරින් මෙන්න මේ රූප අතරින් ජලාශයක වැව් බැම්ම දක්වන රූපය කෝකද? මේක. ඊළාට අනිත් එක මේක. ඕකෙන් 1 2 3 කෝකද අවස්ථාව? තුන්වෙනි අවස්ථාව. ඒ අර ජලයේ පීඩනය දරා ගන්න පුළුවන් විදිහට හැදිලා තියෙන හැටි. හොඳයි අපි නැවත රූප වලට යමු. ඊළඟට බලන්න තුන්වෙනි ක්‍රියාකාරකම අංක 3 ඒක කියන්නේ මේ එක සමාන ප්‍රමාණයේ වීදුරු දෙකක් ගන්නවා. එක සමාන ප්‍රමාණයේ වීදුරු දෙකක් අරගෙන ඒ දෙකටම ජලය පුරවනවා. ඊට පස්සේ ජලය පුරවල ඉවර වෙලා ඒ දෙකටම ජලය පුරවල ඉවර වෙලා අපි දානවා මොකද්ද? බිත්තර දෙකක්. හැබැයි නැවුම් බිත්තර අලුත් බිත්තර දෙකක් තමයි දාන්නේ. එහෙකට දානවා. ඔය තියෙන ක්‍රියාකාරකම. මම බලා ගන්න. වීදුරු දෙකක් ගත්තා. වීදුරු දෙකට ජලය පුරවනවා. ඊට පස්සේ අලුත් බිත්තර දෙකක් දෙකටම දානවා. හරි අන්න යටට ගියා. රයිට්. ඊළඟ එකටත් අපි බිත්තරේ දානවා. මෙන්න දැන් ලුණු දානවා අනිත් එකට. අර ඔය දාන්නේ ලුණු. දැන් ඔය ලුණු ගොඩාක් දිය කරනවා. ලුණු දිය කළා ලුණු ඔය පේනවා ඇති ලුණු තමයි දිය කරන්නේ. ලුණු හොඳට හැන්දක් දාලා දිය කළා. ඊට පස්සේ ඒකට දානවා මොකද්ද? අර අලුත් බිත්තරේ. දැන් දැම්මහම ඔයාට පේනවා ඇති බිත්තර දෙක දැම්මහම දැක්කද? බිත්තර දෙක ඔය පේනව නේද පිහිටීම? ඇත්තටම මේක එදිදි කරලා බලන්න ඕනේ නේ. හරි. ඊට පස්සේ ඒක තව දුරටත් ඔන්න බිත්තරේ යටට දාලත් ආයි දාලා ගන්න ඔය. අර ඒ වතුර වැඩි කරන්න ඒ බිත්තරේ යටට යනවා වැඩි. ඒ කියන්නේ ලුණු දිය කරන ප්‍රමාණය වැඩි වෙනකොට බිත්තරේ උඩට එනවා වැඩි. ලුණු දිය කරන ප්‍රමාණය අඩු වෙනකොට බිත්තරේ උඩට එනවා අඩුයි. හරිද? ඒක තමයි ක්‍රියාකාරකම. ඊළඟට බලන්න ජලය දූෂණය වන ක්‍රම තමයි ඊළඟට කතා කරන්න තියෙන්නේ. හරි? පොළව මතු පිට හෝ අභ්‍යන්තරයේ තියෙන මේ අරකඩි කියන්න තියෙන්නේ මේ තව එකක් කියන්න තියෙනවා. ඔය ලුණු මිශ්‍ර ජලයේ කරදියේ නැත්තම් භාණ්ඩ වැඩිපුර පාවෙනවා කියන එක තමයි මේ ක්‍රියාකාරකමින් අඳුර ගන්න තියෙන්නේ. මේක අතීතයේ පාවිච්චි කරා ගොවියෝ බිත්තර වී තෝර ගන්නකොට ඒගොල්ලෝ කරන්නේ වතුර භාජනයකට දාලා ලුණු දිය කරනවා භාජනයේට. ඊට පස්සේ ඒකට වී එක හලනවා. හැලුවට පස්සේ උඩ එන වී යට ටික ඔක්කොම අයින් කළා අනිත් වී ටික තමයි පැල කරේ. හරිද? ඔය තමයි අතීතයේ ඔය පාවිච්චි කරලා කරපු දේවල්. ඊළඟට මේ කතා කරන්නේ ජලයේ දූෂණය වෙන ක්‍රම. සාමාන්‍යයෙන් පොළොව මතු පිට හෝ අභ්‍යන්තරයේ තියෙන ජලය මිනිසාගේ ප්‍රයෝජනෙට ගන්න බැරි තත්වයකටපත් වීම තමයි ජල දූෂණය කියලා කියන්නේ. ඔබට පේනවා ඇති මේ මිනිස් ක්‍රියාකාරකම් මේ ඇලට මේ බලන්නකෝ මතු පිට තියෙන ජල මේ අපද්‍රව්‍ය ජලයේ විසිකල්ලා තියෙනවනේ. මේ වගේ තමයි කොළඹත්. හරිද? කොළඹත් එහෙමයි. ගොඩාක් ඔය මිලියන නගරවල එහෙම මේ ඇලවල් වල වතුර කළු පාටයි. මිලියන නගර කියන්නේ මේ ජනතාව මිලියනයක් දශලක්ෂයක් විතර ජීවත් වෙන නගර තියෙනවා. මිලියන නගර කියලා. ලෝකේ එහෙම ඒ කියන්නේ ජනගහනය අධික ජනගහනයක් තියෙන නගර. එතකොට මේ වගේ නගරවල මේ ඇලවල් මේ නගරේ තියෙන ඇලවල් වල වතුර මේ වගේම තමයි. ඔයාලට පේනවා ඇති මේවා ඔක්කොම මේ අපද්‍රව්‍ය ජලයට දාලා ගොඩ ගහලා මේවා මේ ජලාශවල මේ සම්පූර්ණ අපවිත්‍ර කරලා තියෙන මිනිස්සු තමයි. ඊළාට සමහර වෙලාවට මල මුත්‍ර ජල වලට ජලාශ වලට එකතු කරනවා. ඒ කියන්නේ මල මුත්‍ර ජලාශ වලට එකතු කරනවා කියන්නේ පේනවා ඇතිනේ. මේ තියෙන ඇලපාරක්නේ. ඇලපාරේ වාඩි වෙලා කරන වැඩේ. ඕක කෙලින්ම වැටෙන්නේ ඇලට තමයි. කොහොම ඔය ඉනා වුණාට ඔව කරන අය ඉන්නවා. ලංකාවෙත් ඉන්නවා හරිද? මේ I think අන්තර්ජාලයෙන් ගන්නකොට මේ ඔයා මේ බලන්න මම මේ ආයි ගන්න එක මේ වගේ සිදුවීමක් මම දැක්කා මේ මගේ ඇස් දෙකටත් දැකලා තියෙනවා. මම කියන්නම් ඒ කතාව මෙහෙමයි වුණේ.
ඉස්කෝලේ 9 දී විතර අපි ගියා නැටුම් කණ්ඩායමක. මම නැටුම් කණ්ඩායමක නැටුම් ශිල්පියෙක් විදිහට අම්බලන්ගොඩ පෙරහැරකට. ගියාම නතර වුණේ රෑ පන්සලක. පන්සලට අල්ලපු වැටේ මේ තියෙන්නේ මොකක්ද දන්නවද? මේ මුහුද. අපි ඉතින් ගියා රෑ 9ට විතර මුහුදට ගිහලා 1 විතර 12 විතර වෙනකන් හිටියා මං හිතන්නේ. ඉඳලා පස්සෙන්ද උදේ පාන්දර දැන් ඉස්කෝලේ 9 දී මුහුද කියන්නේ අලුත් දෙයක්නේ. ඒතර උදේ පාන්දර 5ට විතරත් මුහුදට ගියා. හරි? ගියාම මෙන්න මෙහෙම දෙයක් දැක්කා. ආවා එක්කෙනෙක් මෙන්න මේ වගේ මුහුදේ මේ හරියෙන් විතර ඔය වැඩේ කරා. හරි? මෙන්න මේ හරියෙන් විතර මේ වැඩේ කළා මේ කපුට ඉන්න හරියෙන් විතර වැඩේ කළා මේ හරියට ගිහිල්ලා හොදගෙන මූණත් හොදගෙන කටත් හොදගෙන ගියා යන්නේ. හැබැයි මේ හේදුවේ මෙතනින් කට හේදුවේ අර එහා හරියෙන් විතර කට හේදුවේ. ටිකක් වෙලා යනකොට ආයි තව එක්කෙනෙක් ආවා මේ කපුට ඉන්න හරියෙන් විතර අර කැත වැඩේ කළා මේ කරන වැඩේ කළා. එයා අරයා මූණපු හොදපු හරියෙන් කට හොදගත්තා. දැන් නම් ඔවා කරන්න බෑ දැන්ටත් ලංකාවේ කරන අය ඉන්නවා ඔය බලන්නකො ඉතින් මල මුත්‍රා ජලයට එකතු වෙනවා ඊළඟට මේ තියෙන්නේ දැන් බලන්නකො මේ තියෙන ටොයිලට් පේනව නේද මේ ටොයිලට් දෙකක් තියෙන්නේ ඒ කියන්නේ මේ කිසි ප්‍රශ්නයක් නැහැ හරිම ලේසි වැඩේ ගිහිල්ලා ඔක්කොම ටික වැටෙන්නේ වතුරට තමයි හැබැයි මේවා ලංකාවේ නෑ හරි ඊළඟට මේ තියෙන්නේ මේ මිනිස්සු මේ වගේ ජල මූලාශ්‍රවල මේ දැන් ඔයාලා දැක්කොත් එහෙම ඔය කතරගම මැණික්ගඟ ගාව එහෙම මෙන්න මේ වගේ තමයි. හැබැයි මේ දෙපැත්තේ අඩියක් තියන්න බෑ මිනිස්සු කත කළා. හරිද? ඊළඟට කෘමිනාශක, වල්නාශක ජලාශ වලට එක් කරනවා. මේ තියෙන්නේ කර්මාන්ත ශාලා වලින් එන ඒවා මේ ඔක්කොම මේවා ජලාශ වලට එකතු වුණාම ජලය අපවිත්‍ර වෙනවා. සමහර තැන්වල වාහන හොදනවා, සත්තු නාවනවා. නේද? වාහන හොදන ඒවා, සත්තු නාවන ඒවා මේ සාමාන්‍යයෙන් ජලය අපවිත්‍ර වෙන්න බලපානවා. මේ තියෙන්නේ මොකද? කෘමිනාශක වල්නාශක යොදනවා. මේවා දැන් මේ කුඹුරු වල ජලාශ වලට මේක එකතු වෙනවා. ඊළඟට මේ තියෙන්නේ මේ දැන් බලන්නකො මේ තෙල් වර්ග එකතු වෙලා මේ නේද? ඔය මේ සාමාන්‍යයෙන් ඔය තෙල් පිරිපහදු කරන තැන් වලින් එහෙම මේ වගේ මේ තෙල් තමයි මේ දෙදෙනුක වර්ණ වගේ තියෙන්නේ. මේවා මේවා ඔක්කොම මිනිස් ක්‍රියාකාරකම්. මේ තියෙන්නේ ජලයේ මතු පිට තෙල් එකතු වෙලා. මේවා ඔක්කොම ජලය දූෂණය වෙන ජලයේ මතු පිට ජලාශ අපවිත්‍ර වෙන ක්‍රම. ඊළඟට මේ බලන්න සත්තු නාවනවා නේද? එතකොට මේ මිනිස්සු නාන තැන් වලින් ජලාශ වලින් තමයි මේ සත්තු නාවන්නේ. ඊළඟට මේ වාහන මේ සත්තු නාවනවා නේ. සත්තු නාවන එකක්. එතකොට වාහන සෝදනවා මේ. දැන් මේ ජලාශ වල වාහන සෝදන. එතකොට මේ වාහන හොදනකොට මේවයි තියෙන අපද්‍රව්‍ය ජලයට එකතු වෙනවා. ඊළඟට සත්ව ක්‍රියාකාර මේ බලන්නකො ඔක්කොම වාහන හොදන ඒවා තියෙන්නේ මේ. හරි. ඊළඟට මේ සාමාන්‍යයෙන් සත්ව ක්‍රියාකාරකම් වලට සත්තු වතුරේ ලගිනවා. මේ හරක් එහෙම මේ වතුරේ läගලා ඉන්නවා. මේ පේනව නේද? දැන් මේ මෙතන මේ ලොකු හරක් පට්ටියක් වතුරේ läගලා ඉන්නවා. මේ සත්ව ක්‍රියාකාරකම්. මේක මිනිස්සු කවුරුත් කරන දෙයක් නෙවෙයි. සත්තු ඇවිල්ලා වතුරේ ලගිනවා. එතකොට එතන ජලය අපිරිසිදු වීමක් සිද්ධ වෙනවා. ඒත් සතෙක් තමයි නේ. ඉතින් ඔය වගේ අයත් ඉන්නවා. මේ බලන්නකෝ මල මූත්‍රා ප්‍රා කරනවා මේ නේද? උතර ජලය අපිරිසිදු වෙන්න බලපාන හේතු. මේ සත්තු මැරිලා මේ ජලාශවල සත්තු මැරිලා මේ දැන් මේ මැරිච්ච සත්තු මේ මස් දිය වෙවි කුණු වෙවි මේ වතුරේම යනවා. උතර මේ සත්ව ක්‍රියාකාරකම්. හරි? ඊළාට සාමාන්‍යයෙන් ඔය ලවණ මට්ටම. ඒ කියන්නේ මේ ලුණු මිශ්‍ර වෙලා ජලයට. හරිද? ඒ කියන්නේ පාරිසරික හේතු. පාරිසරික හේතු තමයි මේවා අපිට වළක්වන්න බැරි දේවල්. හරි ඊළඟට අපි ගත්තොත් එහෙම ගංගාවල මෝය වලින් මේ දැන් ගංගාවක් ගත්තොත් ගංගාවල මෝය වලින් මෙන්න මේ වගේ ලුණු මිශ්‍ර ජලය මේ ගංගාව දිගේ උඩට එනවා. එතකොට සම්පූර්ණ මේ ජලය දූෂණය වෙනවා. ඔය අපි කතා කරේ ජලය දූෂණය වෙන ක්‍රම මේ තියෙන්නේ. ආයි ගන්න. මේ තියෙන්නේ දැන් මුහුද. මේ තියෙන්නේ ගංගාව. මේ වතුර පාර මෙහෙම මොයෙන් ගිහිල්ලා මේ හරියට විතර යනවා. මේ හරියට විතර ගියාම මේ ඈතට ගියාම ජලාශවල ජල මූලාශ්‍ර විනාශ වෙනවා. ඊළඟට අපි කතා කරන්නේ අද දවසේ පරිසරයේ පාඩමේ කොටස. අද අපි කතා කරේ ජලය හා බැඳුණු සිරිත් විරිත්. එදා කරන්න බැරි වෙච්ච කොටස තමයි ඔය කරේ. අද පාඩමට අදාළ කොටස කරනවා. දැන් ජලය හා බැඳුණු සිරිත් විරිත් මේ බලන්න පාදෝවණය කිරීම භික්ෂුන් වහන්සේලා වැඩම කරනකොට පාදෝවණය කිරීම කරනවා. මේක ඔයා දැකලා තියෙනවා පාදෝවණය කළා තමා මේක බෞද්ධය කරන චාරිත්‍රයක්. අහගන්න ඊළඟට ආශිර්වාදයේ සඳහා පිරිත් පැන් යොදා ගන්නවා. මේ තියෙන්නේ
පාදෝවණය කරනවා. මේ තියෙන්නේ පිරිත් පැන් එකක් නේද? මේ පිරිත් පැන් එකේ විතර ජලය හා බැඳුණු චාරිත්‍රයක් බෞද්ධයෝ තමයි පිරිත් පැන් ආශිර්වාදයේ සඳහා යොදාගන්නේ. ඊළඟට මේ තියෙන්නේ පිරිත් කියන අවස්ථාවක්. එතකොට මේ පිරිත් කියන අවස්ථාව මේ අවුරුද්දට ලිඳ හා ගනුදෙනු කරන අවස්ථාවක්. සාමාන්‍යයෙන් අවුරුදු චාරිත්‍ර අතර කාන්තාව කරන දෙයක් තමයි අවුරුද්දට ගිහිල්ලා කලගෙඩියක් අරගෙන ලිඳට ඔය සූදුරු මාදුරු ඒ අදාළ කොටස එකතු කරලා ලිඳට දාලා වතුර එකක් අරගෙන එනවා. ඒක අවුරුදු චාරිත්‍රයක්. ඊළඟට අත්පැන් වැක්කිරීම ඔබට පේනවා ඇති මේ තියෙන්නේ විවාහ චාරිත්‍රානුකූලව පෝර්වේදී මනමාලයට මනමාලිව බාර දෙන්නේ ඔන්න ඔය විදිහට නූලකින් ගැට ගහලා අත්පැන් වක් කළා. ඔය තමයි චාරිත්‍රානුකූල විවාහය. නීත්‍යානුකූල විවාහය කියන්නේ සහතිකේ. විවාහ රෙජිස්ට්‍රාර් ගාවට ගිහිල්ලා සහතිකයකින් ලබා ගන්න නීත්‍යානුකූල විවාහය. චාරිත්‍රානුකූල විවාහය තමයි ඔය ගෙවා මේ ගම් හතකට මගුල් කියලා පෝර්වි නැගලා කන්නේ චාරිත්‍රානුකූල විවාහය. සාමාන්‍යයෙන් නීත්‍යානුකූල විවාහයට වඩා ශක්තිමත් චාරිත්‍රානුකූල විවාහය. ඇයි? ගම් හතකටක මිනිස්සු දන්නවා සමාජ බැඳීම් වැඩි. දැන් නම් මේ දෙකම එකතු වෙලා තියෙන්නේ නේ. ඒ නීත්‍යානුකූල විවාහය දැන් කාටවත් හොයාගන්න බෑ. ඒක චාරිත්‍රානුකූල විවාහය තමයි දැන් හොඳට තියෙන්නේ. හැබැයි දැන් තියෙන විවාහ වල වැරද්ද තමයි චාරිත්‍රානුකූල විවාහය සිද්ධ වෙන තැන වැරදි. හොටෙල් එකකනේ කරන්නේ. චාරිත්‍රානුකූල විවාහය වෙන්න ඕනේ මනමාලයාගේ ගමේ මනමාලිගේ ගමේ. මනමාලිගේ ගෙදර මගුල් ගෙදර ගන්නකොට ගමම දන්නවා මේ ගෑල් ළමයා කසාද බඳලා ඉන්නේ කියලා. මනමාලයාගේ දෙට්ට මනමාලිනකොට ගම් හතක් දන්නවා මේ අහවලාගේ ලේලි මේ අහවලාගේ නෝන කියලා පස්සෙන් උදේ පාරේ බහලා යන්න පුළුවන්. නැත්තම් පස්සෙන්දට පාරේ බහින්න බෑ. පාරේ යන ළමයි චූස් බූස් ගන්නවා මනමාලිට. ගම් හතකට මගුල් කියන්නේ ඒකයි. මම කියන්නේ ඒකයි චාරිත්‍රානුකූල විවාහය ගොඩක් ශක්තිමත් කියලා. ඊළඟට මේ තියෙන්නේ කෑමට ආරාධනා කරනවා මේ වගේ වතුර අල්ලලා නේද? පෑන් බඳුන් අල්ලලා බත් ටිකක් කමුකෝ අක්කේ බත් ටිකක් කමුකෝ කිය හැමෝටම වතුර අල්ලනවා නේද? ඊළඟට මේ සිංහල අවුරුද්දට ස්නානය කරනවා. හිස තෙල් ගෑමෙන් පස්සේ ස්නානය කරන්න ඕනේ. පරණ අවුරුද්දට ස්නානය කිරීම සිංහල අවුරුද්දට අලුත් අවුරුද්දට ස්නානය කිරීම ඒවා චාරිත්‍ර. ඊළඟට මේ සුබ කටයුත්තකට යනකොට ජලය පිරුණු භාජනයක් රැගත් කාන්තාවක් ඉදිරියට ඇවිල්ලා මේ දැන් මේ තියෙන්නේ මනමාලියක්. මේ මනමාලිය ගෙදරින් පිටත් වෙලා යන වෙලාවේ ඔය පිච්ච මලක් එහෙම දාගත්ත වතුර වීදුරුවක් අරගෙන ඇවිල්ලා බොන්න දෙනවා. දැන් ඔයාටත් හම් වෙනවා ළඟදිම ශිෂ්‍යත්ව දවසේ. යනකොට අම්මා වතුර වීදුරුවක් අරගෙන ඇවිල්ලා පොවනවා ගොඩක් වෙලාවට. ඒක සුබ කටයුත්තක් කියලා සලකලා. ඊළඟට මේ තියෙන්නේ ද්‍රවිඩ ජනතාව මනාලයාගේ පාසෝදා පිළිගැනීම. ඔය ඒකත් චාරිත්‍රානුකූලව සිද්ධ වෙන දෙයක්. හැබැයි සිංහල අයත් මනාලයාගේ පාසෝදලා පිළිගන්නවා. පිරිමි ළමයින්ට තමයි chance එක තියෙන්නේ ඔය නැන්දලා පුංචිල එහෙම ඉන්නවනම් දැම්ම ඕඩර් කරලා තියන්න. මම තමයි ඔයා බඳින දවසේ පාසෝදන්න කියලා. මොකද දන්නවද? රත්තරන් මුද්දක් හම්බ වෙනවා. පාසෝදපු එක්කෙනාගේ ජල භාජනෙට රත්තරන් මුද්දක් දානවා. මටත් එකක් හම්බෙලා තියෙනවා මගේ නෑන බඳින වෙලාවේ. ඒ කියන්නේ මාමගේ දුව බඳින වෙලාවේ මන් දන්නේ නැහැ. ඉතින් මට තමයි මේ අවස්ථාව හම්බුනේ මුද්දක් හම්බුණා. මට මතක නැහැ මුද්දට මොකද වුනේ කියලා නා. එක අවස්ථාවේ මම ඔයාට ඕන දැම්මම කිව්වා ඕඩර් කරලා තියන්න. ගෑල් ළමයි දුක් වෙන්න එපා. ඔයාලව ගන්නවා ජයමංගල ගාථා කියන්නේ. එතකොට මනමාල මාමා මොකද කරන්නේ ලියුම් කවරයක් දෙනවා සල්ලි ටිකක් දාලා. හරි කවන්නේ දෙකොල්ලන්ටම අවස්ථාව දෙනවා. හැබැයි අගෝස්තු 10ට කලින් කිසිම වෙඩින් එකකට ගිහිල්ලා අහුවෙන්න එපා. අගෝස්තු 10න් පස්සේ හරිද? හරි එතකොට ඊළඟට මේ තියෙන්නේ වතුර පිරුණු භාජන තැබීම. ජලය පිරුණු කලයක් සාමාන්‍යයෙන් ඔය වගේ ද්‍රවිඩ අය තමන්ගේ ගේ ඉස්සරහා තියා ගන්නවා. ඒයි ඊළඟට මේ තියෙන්නේ ඔය අවුරුද්දට ස්නානයේදී කෝවිලෙන් ලබා ගන්න මර්තනීර ජලය දාලා ස්නානය කරනවා. මේක ඔය ඒගොල්ලන්ගේ පල්ලිවල සිද්ධ කරන චාරිත්‍රයක්. ඊළඟට දෙපා සෝදා කෝවිලට ඇතුළු වීම. ඔය තියෙන මර්තනීර දානවා නේද? ඔය දෙපා සෝදා කෝවිලට ඇතුළු වෙනවා. ඊළඟට දේව රූප නෑවීම. දේව රූප නෑවීම සාමාන්‍යයෙන් අපි හඳුන්වන්නේ කුම්භාභිෂේකම්. කුම්භාභිෂේකම්. දේව රූප නෑවීම දෙයියෝ නෑවීම කියලා එහෙම ලියන්න එපා. දේව රූප තමයි නාවන්නේ කුම්භාභිෂේකම් කියලා. ඔබෙන් අහන්න පුළුවන් කුම්භාභිෂේකම් කුමන ආගමිකයන් මුල් කරගත්ත චාරිත්‍රයක්ද කියලා. මොකක්ද ආගම? හින්දු ආගම. ද්‍රවිඩ කියලා ලියන්න එපා. මේ තියෙන්නේ මේ අවුරුද්දට ස්නානය කිරීම තමයි. මර්තනීර දමා. හරි ඊළඟට බලමු. ඔය දෙපා සෝදලා ඇතුළු වෙන එක. කෝවිලට ඇතුළු වෙන්න ඔය විදිහට කකුල් සෝදලා. හරි. ඊළඟට තියෙන්නේ මුස්ලිම් ජනතාව ආගම ඇදහිීමට පෙර පාදෝවණය කිරීමක් තමයි අර තිබුණේ. ඊළඟට බලන්න මේ
මිය ගිය පසු මතක දේහේ නෑ වෙනවා. ඒ කියන්නේ මේ මුස්ලිම් අය මැරුණාට පස්සේ ඒගොල්ලන්ගේ මේ මැරිච් එක්කෙනාගේ මුළු ශරීරයම නාවනවා දෝවණය කරන උණු වතුරෙන්. හැබැයි ඉතින් පිච්චෙනවා ඇති නේද? මැරිච් එක්කෙනා නාවනකොට පිච්චෙන ඉතින් උණු වතුරෙන් නාවන්නේ. කෑ ගහනවත් ඇති සමහරලාට. ඇයි? මැරිලානේ මටත් අමතක වුණානේ. ඔව්. ඊළඟට බර්ගර් ජනතාව නැත්නම් කතෝලික අය දරුවන්ට බෞතිස්ම කිරීමේදී සාමාන්‍යයෙන් ප්‍රසාද ස්ථාපනය කිරීම කියලා කරනවා. ඒක ජලය හිස මත වැක්කිරීමක් තමයි අර අපි ඉස්සෙල්ලා දැක්කේ. ඔය තියෙන්නේ බෞතිස්ම කරනවා. මේ තියෙන්නේ බෞතිස්ම කරන එක. ඒතර මේ ජලය තමයි මේ පියතුමා මේ කරන්නේ බෞතිස්ම කිරීමේදී. ඊළඟට සාමාන්‍ය තවත් චාරිත්‍රයක් තමයි ඔය මහ බ්‍රහස්පතින්දා මේ ගෝලයන්ගේ පාසේදීම කියලා චාරිත්‍රයක් කරනවා. මේක කතෝලික නැත්නම් ක්‍රිස්තියානි ආගමික චාරිත්‍ර වලට තමයි එන්නේ. ජේසුතුමාගේ අර මරණයත් එක්ක ඇතිවෙච්ච තත්වයක් තමයි මේ නේද? ඊළඟට අපි කතා කරන්නේ ගම් වතුර අවස්ථාවක එම ජලය පරිහරණය කිරීමෙන් නැතිවෙන ගැටලු. මේ බලන්නකෝ මේගොල්ලෝ බොහොම සතුටින් ගම් වතුරේ නානවා සෙල්ලම් කරනවා. හැබැයි මෙම අපිරිසිදු ජලය පරිහරණය කිරීමෙන් සමේ ආසාද නැති වෙන්න පුළුවන්. උගුරේ ආසාද නැති වෙන්න පුළුවන්. ඊළඟට නාසයේ ආසාද නැති වෙන්න පුළුවන්. සාමාන්‍ය මේ අපිරිසිදු ජලය පානය කිරීමෙන් උණසය මේ බලන්නකෝ. දැන් අනිවාර්යයෙන් මෙයාට උගුරේ අමාරු හැදෙනවා. හරිද? එතන මේ වගේ දේවල් කරන්න එපා. කවදාවත් ගම් වතුරේ ඇවිදින්න උනත් එළියට බහැලා මේ ගිහිල්ලා ඉක්මනින් කකුල් සෝද ගන්න ඕනේ. ඊළඟට අපිරිසිදු ජලය පානය කිරීමෙන් කොලරාව මේ උණසන්නිපාතය කොලරාව කහවුණ මේ වගේ රෝග ඇති වෙන්න පුළුවන්. මේ තියෙන මේ රෝග ඇති වෙච්ච අවස්ථා. පේනව නේද? ඊළඟට සාමාන්‍යයෙන් ගම් වතුරේ ඇවිද්දාම මෙන්න මේ වගේ වෙනවා. මේ කණේ අමාරුවක් ඇදිලා තියෙන්නේ මේ ගම් වතුරේ නිසා වෙන්න පුළුවන්. ඊළඟට ගම් වතුරේ ඇවිද්දාම අර ඉස්සෙල්ලා දැක්කා වගේ කකුල් වලට දද කුෂ්ඨ ඇති වෙන්න පුළුවන්. ඒවට කියන්නේ සමේ ආසාදන කියලා. මේ ගම් වතුරේ ඇවිද්දාම තමයි මේවා වෙන්නේ. හරි? ඊළඟට ගම් වතුරකට පස්සේ සාමාන්‍ය මේ රෝගී වෙච්ච අවස්ථා ලිඳ හොඳින් ඉහලා විස බීජ නාශක දියර පාවිච්චි කළා තියෙන්න ඕනේ. ඊළඟට මේ ලින් ඉහින එකක් ගම් වතුරෙන් පස්සේ මේ යට වෙච්ච ගම් ප්‍රදේශයක ගම් වතුරෙන් පස්සේ ලිඳ ඉහිනවා. ලිඳ ඉහලා මේ ඊට පස්සේ ලිඳ සෝදනවා. මේ වතුර පිටින් දාලා සෝදලා විස බීජ හරණය කළා තමයි මේකේ වතුර පාවිච්චි කරන්න ඕනේ. ඒත් වතුර ගන්න හොඳ නැහැ. ඒ වුණත් වතුර උණු කරලා නිවා ගන්න ඕනේ. උණු කරලා නිවාගෙන තමයි පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට අපිට තියෙන්නේ ජල ෆිල්ටරයක් සාදන එක. ඔබට පේනවා ඇති ජල ෆිල්ටරය. මෙතන උඩම තියෙන්නේ මඩ ජලය, ඊළඟට බොරළු, ඊළඟට රළු වැලි, ඊළඟට සීන් වැලි, යටටම තියෙන්නේ මොනවාද? පුළුන් වැලි. පුළුන්. සාමාන්‍යයෙන් පොතේ ස්වභාවික ජල අහගෙන නෙමෙයි ඉන්නේ ළමයි. ස්වභාවික ජල පෙරණේ තමයි හොඳම මොකද්ද? පොළව. සාමාන්‍යයෙන් මේ ජල ෆිල්ටර් එකක් හොඳටම හදා ගන්න නම් මෙන්න මේ තට්ටු වල ඝනකම අඩු වැඩි කරන්න ඕනේ. මේවායින් සිහින් වැලි, රළු වැලි, පුළුන් වල ඝනකම වැඩි කරනකොට වඩා හොඳ ජල පෙරණයක් හදා ගන්න පුළුවන්. ඒක තමයි කියලා තියෙන්නේ ඔබ සකස් කළ ජල පෙරණේ තට්ටු වල ඝනකම අඩු වැඩි කරන්න කියලා. සිහින් වැලි වලයි, පුළුන් වලයි, රළු වැලි වලයි තට්ටුව වැඩි වෙනකොට ජල පෙරණය හොඳයි. අඩු වෙනකොට ජල පෙරණය හොඳ මදි.
ඊළඟට ජලයේ ඇති තැන්වල තියෙන සුන්දරත්වය ගැන කියවෙන කවිගී ඔබ අහලා ඇති මේ වගේ ගීත. හරි බලන්න මේ මහවැලි කැලණි කළු අලවේ යන ගංගා සමනල කන්ද මුදුනේ සිට පැන නැග්ගා බෑවුම් තැනිතලා හෙල් අතරින් රිංගා මේවා ගලයි මිනි කැට දිය යට හංගා. ඒ කියන්නේ මේ ගංගාවල් හතරක් වේ මහවැලි ගඟ, කැලණි ගඟ, කළු ගඟ, වලවේ ගඟ. සමනල කන්ද මුදුනෙන් තමයි මේ කියන්නේ මේ ගංගාවල් ගැන කියවෙන්නේ. ඊළඟ වැස්ස ගැන කියවෙනවා. වැස්ස නිසා වැටෙන වැස්ස කඳු හේල් මත තැවරීගෙන බින්දු බින්දු එකතු වෙලා උල්පත් ඇදිලා. ඊළඟ ගංගාවල් ගැන කියවෙන ලස්සන ගීත දෙකක් තියෙනවා. වලාකුලින් බැස සමන් කුලක් වැඳ එලෝ බලා යනවා අනේ මගෙන් වැඩ ගණිව් ගණිව් කියා අඬා යනවා. අහලා තියෙනවද ගීතේ? අහන්න ගීත. වලාකුලින් බැස සමන් කුලක් වැඳ එලෝ බලා යනවා අනේ මගෙන් වැඩ ගනිව් ගනිව් අඬ අඬා ඔහේ යනවා දෙවි දෙවි බිම් දිදි රදස් තුම් බැලු බැලු හැමතේ යවව් යවව් මා එහි මිනිහා ගිමන් නිවා වලාකුලින් බැස සමන් කුලක් වැඳ එලු බලා යනවා අනේ මගෙන් වැඩ ගනිව් ගනිව් අඬ අඬා ඔහේ යනවා දැවි දැවි බිම් දිදි රදස් තුම් බැලු බැලු හැමතේ යවව් යවව් මා එහි මෙහි ආගිමන් නිවා පොළොවේ ඉතා රටේ මේ දරු තැතින්ම තැනින් තැනේ රඳවා මගෙන් වැඩක් ගෙන මටත් වැඩක් කොටලොවේ නමක් තැබුවා වලාකුලින් බැස සමන් කුලක් වැඳ එලු බලා යනවා අනේ මගින් වැඩ ගනිව් ගනිව් අඬ අඬා ඔහේ යනවා එදා රටේ මේ දනු තැතින් මා තැනින් තැනේ රඳවා මගින් වැඩක් ගෙන මටත් වැඩක් කොටලොවේ නමක් තැබුවා වැඩක් නොගත් දිය හඬා දුඩාමි උවේ බලා යනවා හැපි සිඳි සිඳු තෙරේ රැදි කරදියෙන් එලෝ යනවා වලාකුලින් බැස සමන් කුලක් වැඳ එලු බලා යනවා අනේ මගින් වැඩ ගනිව් ගනිව් අඬ අඬා ඔහේ යනවා වැඩක් නොගත් දිය හඬා දොඩාමි උවේ බලා යනවා හැපි සිඳි සිඳු කෙරේ වැදි කරදියෙන් එලෝ යනවා වලාකුලින් බැස සමන් කුලක්
උලක් වැඳ ඉලු බලා යනවා අනි මගින් වැඩ ගනිව් ගනිව් හඳ හඬා උහි යනවා ඊළඟට එම්බා ගංගා නවතිනු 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 ගංගාවේ අහලා තියෙනව නේද? නවතිනු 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 ගංගා
හැම එකම ජලයේ සුන්දරත්වය ගංගාව මුල් කරගෙන ජලය මුල් කරගෙන ඇතිවෙච්ච සුන්දරත්වය තමයි කියලා තියෙන්නේ. හොඳයි එහෙමනම් ඔන්න අද දවසේ පරිසරයේ පාඩම අවසන් වෙනවා.